iPhone කියලා පිළිගන්නවා ගැජට් shop එකට එකතු වෙන යාළුවෝ ඔක්කොම. මම ඔයාලට කියලා දෙන්නේ Samsung J7 mobile එකේ FRP lock එක අරගන්න විදිය ගැන. සාමාන්‍යයෙන් ඔයාලට වැරදිලා phone එක reset වෙලා phone එකේ pattern එක අමතක කරලා හදිස්සියේ reset කරන්න උනොත් එහෙම phone එකේ මෙන්න මේ විදිහට ගියාම එතනින් එහාට email එකක් ඉල්ලනවා. සමහරවිට ගොඩක් අය email එක අමතක කරනවා. ඉතින් එහාට එතකොට යන්න බැරි වෙනවා. මම කියන්නේ ඔයාලට මේ Google lock එක bypass කරගන්න ක්‍රමයක් ගැන. සමහරලාට මේ ගොඩක් මේ කට්ටියට දෙවෙන දෙයක් තමයි මේ pattern lock එක අමතක වෙන එක. ඊට අමතරව pattern lock එක දෙතුන් සැරේ වැරදිලා ගහම එහෙමත් lock කරනවා. ඊට පස්සේ තව දෙයක් තියෙනවා phone එක වැරදිලා හරිය reset කරොත් එහෙම reset කරගන්දී on කරද්දී අපිට email එක අමතක වෙනවා. ඉතින් එහාට යන්න බැරි වෙනවා. මේ account එක bypass කරගන්න ක්‍රමයක් ගැන තමයි මම මේ ඔයාලට කියලා දෙන්නේ. හරිම ලේසියෙන් කරගන්න පුළුවන්. ඔයාට බලන්න වීඩියෝ එක ඉවරනකම් ඇත්තටම මේකේ ලේසියෙන්ම සරලව ඔයාලට වැඩේ කරගන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලට මෙන්න මේ විදිහට තමයි මෙන්න මම ඔයාලට මේ දැන් මේ වෙන දේ තමයි පෙන්නලා දෙන්නේ. මේ විදිහට සාමාන්‍යයෙන් අපිට ෆෝන් එක රීසෙට් කරලා බැරි වෙලාවක රීසෙට් වුණොත් එහෙම මෙන්න මේ විදිහට ඉස්සරහට යනකොට මෙන්න මේ විදිහට වෙනවා. කියන්නේ ඊමේල් එක ඉල්ලනවා. ඊමේල් එක ඉල්ලුවාට පස්සේ ඊමේල් එකත් හරියට තුන් පාරකට වැඩිය හරියක වැරදිලා ගැහුවත් මේ ඒත් ලොක් කරනවා. එතකොට අපිට අලුත් හැම ෆෝන් එකකටම එන මෙරක් තමයි එන්නේ ඒක. ඒ හින්දා අපිට මේක ලේසියෙන් ෆික්ස් කරගන්න පුළුවන්. මෙන්න මෙතන මේ ඊමේල් එක ගහමුවම මෙන්න මේ විදිහට අපිට මතක නැතුව තිබුණොත් එහෙම මෙතනින් එහාට යන්නේ නැහැ. අනිවාර්යෙන් ඊමේල් එක දෙන්න. අපිට පුළුවන් මෙන්න මේක ස්කිප් කරලා ඉස්සරහට අරයි යන්න. ඊමේල් එක නැතුව. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ වැඩේ ලේසියෙන්ම කරගන්නේ කියලා. අපි බලමු වීඩියෝ එකට කොහොමද වැඩේ කරන්නේ. හොඳයි, මුලින්ම ඔයාට ෆෝන් එක ඔෆ් කරලා ඔන් කරගන්න. ඔෆ් කරලා ඔන් කරගත්තා මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එක තමයි එන්නේ. ඒකෙන් ඔයා ඉමර්ජන්සි කෝල් වලින් 112ට ඉස්සෙල්ලාම කෝල් එකක් ගන්න. 112ට කෝල් එකක් අරගෙන ඔය විදිහට කෝල් එක කනෙක්ට් කරලා පස්සේ කට් කරලා දාන්න. කට් කරලා දාලා ආයෙ බෑක් වෙන්න. ඊට මේ ඉතලින් ඔයා ඉස්සරහට යන්න. ඒකට ඔය විදිහට එනවා. ඔය විදිහට ඉස්සර. හැබැයි මේකට අනිවාර්යෙන් Wi-Fi connection එකක් තියෙන්න ඕනේ. ඔයාලට ඒක හොට්ස්පොට් කරලා හරි යන්න පුළුවන් ෆෝන් එකකින්. ඔය විදිහට ස්කිප් කරලා ඉස්සරහට යන්න. ඔය විදිහට ඉස්සරහට ගියාම ඔය විදිහට Wi-Fi connection එකක් ඉල්ලනවා. සමහරවිට ඔයාලට ෆෝන් එක හොට්ස්පොට් කරලා වුණත් යන්න පුළුවන්. නැත්නම් Wi-Fi connection එකක් තියෙනවා. ලේසි මේක Wi-Fi connection එකක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. mobile data වලින් බෑ. ඊට පස්සේ Wi-Fi connection එක ඔය විදිහට connect වෙලා ඔයා Wi-Fi එක connect කරගන්න. මේක ලේසි වෙන ෆෝන් එකකින් හොට්ස්පොට් කරලා ඔයාලට යන්න පුළුවන්. අතනම ගොඩක් එහෙම කරනවා දැන්. හොට්ස්පොට් කරලා ගියත් ලේසි Wi-Fi connection එකක් ඕනේ. ඔය විදිහට connect කරනවා. connected වුණාට පස්සේ ඔයා මේ යට එකට ගිහලා advanced එකට ගිහලා ඔන්න විදිහට keyboard එක ආවට පස්සේ මේ settings button එක ඔබනවා. ඊට පස්සේ මේ keyboard layout and feedback කියන එක ඔබලා මෙන්න මේ keyboard feedback ඔන්න ටික ඔබනවා. කළා ඔන්න ඔක ඔබලා ඔන්න ඔගේ මේ automatically කියන එක ඔබනවා. ඒක ටික් එක සමානට ඔයාගෙන දාලා නැති වෙද්දී ටික් එක ඔබලා ඉවරලා මේ දෙක ඇඟිලි දෙකෙන් ওই දෙක එකවර එබෙන්න ඔය විදිහට ඔබනවා. ඇඟිලි දෙක එකවර එබෙන්න. ඊට පස්සේ ඔය විදිහට app එක ආවට පස්සේ මෙන්න මෙතෙන්ට යනවා. ඔන්න ඔතනදී ඔයාට බ්ලොක් නම්බර් කියන එකට ගිහිල්ලා ඉතින් බලන්න පොඩ්ඩක් ස්පීඩ් යනවා. ඔන්න ඔය විදිහට ඔබට ගිහින් අපි කෝල් කරපු නම්බරේ ඔය විදිහට එනවා. ඊට පස්සේ ඔය විදිහට ඔයා ඔය ස්ටෙප් එක ඒ විදිහටම කරගන්න. එතකොට හරි. ඔතනින් ඇඩ් කියන එකට ගිහිල්ලා ඔතනින් ක්‍රියේට් contact වලට ගිහිල්ලා ඔතනින් ඔයා මොකක් හරි ටයිප් කරන්න ඕන. හරි වර්ඩ් එකක් ටයිප් කරන්න. මම ABCD කියලා ගහන්න. ටයිප් කරලා මෙතන ඊමේල් එකට ඔයා මොකක් හරි ඊමේල් එකක් ගන්න. මම එක්සැම්පල් එකක් විදිහට ඔන්න ඔය විදිහට මොකක් හදපු ඊමේල් එකක් තියෙනවා. නික Outlook එක. ඔන්න ඊමේල් එක ගහන්න. මේ දාලා තියෙන ඊමේල් එකම ගහන්න. ගහලා ඔය විදිහට Outlook එක තමයි ගහුවේ. නිකන් normal මම ඒවලත් නෑ. නිකන් normal ඊමේල් එකක් ගහුවේ. එක්සැම්පල් එකක් විදිහට ඔය විදිහට සේව් කරගන්න. ඊපස්සේ ඔය විදිහට පෙන්නනවා. ඊපස්සේ ඔතන ඊමේල් එක ඉස්සරහට ගිහලා මේල් බොක්ස් එක ඉවර පස්සේ Gmail එකට ඕපන් වෙනවා. ඔයා Gmail එක ඕපන් කරගෙන ඔය විදිහට ස්කිප් කරලා add an email address කියන එක දෙන්න. ඉතින් ඔයාට මේ exchange and office තියෙන අන්න ඒක ඔබන්න. ඒකේ ඔබලා ඔයා මුකුත් කරන්න යන්න එපා. ඔයා අර කියපු email එකම මොකක් හරි email එකක් උතනට ගහන්න. දැන් මම අර දීපු example Gmail එකම ගහන්න. ඔන්න ඔය විදිහට ගහලා තියෙන type any email කියලා තියෙන උනාට ඔයා example දීලා තියෙන email එක ඔන්න ඔය විදිහට type කරලා manual setup කියන එක ඔබන්න. ඒකේ තියෙනවා යටම exchange කියලා එකක්. අන්න ඒක ඔබන්න. ඒකේ බොඩ පස්සේ ඒකෙත් පාත්‍රය එනකොට ඔයා ඔන්න ඔතන තියෙනවා
යට තියෙන සිලෙක්ට් කියලා. අන්න ඒක ඔබන්න. ඊට පස්සේ ඒකේ අපි පැටර්න් එකක් දෙන්න තියෙනවා. ඒකේ ඔයා පැටර්න් එකක් දෙන්න. ඔන්න ඉතින් පැටර්න් එක අරන් මෙන්න මේ විදිහට do not cut කරලා කන්ටිනියු කරලා ඔය විදිහට ඔයා මතක හිටින්න පැටර්න් එකක් දෙන්න. ඔන්න ඔය විදිහට ලේසි මත පැටර්න් එකක් ඔන්න ඔය විදිහට ඔන්න පැටර්න් එක දීලා කන්ටිනියු කරන්න. කන්ෆර්ම් කරන්න. ඊට පස්සේ සර්ටිෆිකේට් මොකුත් කරන්න එපා කැන්සල් කරන්න. ඊට පස්සේ ඔයා ආයේ ඔක්කොම ආපහු බැක් වෙන්න. සම්පූර්ණ ඉස්සරහා හිටපු තැනට බැක් වෙන්න ආපහු. බැක් වෙලා ෆෝන් එක රීස්ටාර්ට් කරන්න. ෆෝන් එක ඔය විදිහට රීස්ටාර්ට් කරන්න. ෆෝන් එක රීස්ටාර්ට් කරපුවම ඔය විදිහට ෆෝන් එක ආයෙ රීස්ටාර්ට් වෙනවා. මෙන්න මේ J7 NXT කියන මොබයිල් එකට තමයි මම මේක හැදුවේ. සමහර වෙලාවට J7 සීරීස් ඔක්කොටම හරියන්නත් ඉඩ තියෙනවා. මම චෙක් කරලා බලුවේ නෑ හරියනවා. ඔයාලට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මම ඒකට විසඳුමක් කියන්න. ඔයාගේ ෆෝන් එකේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් මම ඔයාලට කොහොමද ෆික්ස් කරගන්න කියලා කියන්නම්. ඊට අමතරව යාළුවන්ටත් මේක ෂෙයා කරන්න. ඔන්න ඔය විදිහට සෙටප් එක ඉස්සරහට යන්න බෑ. දැන් ෆෝන් එක ඔන්නලා දැන් ඔය විදිහට යන සෙටප් එක කොහොම ඉස්සරහට යන්න. යද්දි ඔයාලට ඔය විදිහට ඉස්සරහට යද්දි normally අර වගේ ඉස්සරහට යද්දි ඔයාලට තැනක එනවා ඔයාගේ ගහපු පැටර්න් එක ගහන්න. ඒ පැටර්න් එක ඔයා ගහන්න. පැටර්න් එක ගහලා ඉස්සරහට යන්න. ඊට පස්සේ ඔයාලට අර විදිහට ඊමේල් එකක් එන්නේ නැහැ. එතන ඊමේල් එකක් ආවත් skip කියලා බටන් එකක් තියෙනවා. දැන් මම පෙන්නන්නම් ඒක. දැන් අපි සාමාන්‍යයෙන් අලුතෙන් ෆෝන් එකක් ගත්ත විදිහට තමයි මෙන්න මේ කියන්නේ. අපි කියන්නේ ඊමේල් FRP ලොක් එක අයින් කරලා දෙනවා. ඉතින් ඊමේල් මේ අපි ගහපු පැටර්න් එක ගහන්න. FRP Google account එක bypass කරලා තමයි මේ ඉස්සරහට යන්නේ අපි. ඒකට අපිට ඊමේල් එකක් ගහලා ඒකට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍ය විදිහට අපිට පුළුවන් ඉස්සරහට යන්න. මොන විදිහට එනවා බලන්න. මෙතන ඊමේල් එක ගන්න දැන skip කියලා දෙනවා. skip බටන් එක ඔබන්න. ඊමේල් එක ගාලා ඉස්සරහට යන්න අවශ්‍ය නැහැ අපිට. skip කියන බටන් එක ඔබන්න. ඉස්සෙල්ලා skip බටන් එක hide වෙලා තිබුණේ. දැන් skip බටන් එක ඇවිල්ලා තියෙනවා. ඔය විදිහට ඔය සියලුම දේ skip කරන්න. කිසිම එකක් මේව කරන්න බෑ. ඔන්න ඕක next කරන්න. ඔතනදී ඔයා අනිවාර්යෙන් allow කරන්න ඕනේ. ඉතින් allow කරන්න. ඊට පස්සේ ඔතනත් skip කරන්න. ඔක sign in වෙන්න එපා. ඔතනත් skip කරන්න. ඔන්න ඉවරයි ෆෝන් එක. දැන් finish කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ ෆෝන් එක ආයෙ තිබ්බා වගේ තත්ත්වයට අවිල්ලා තියෙනවා. එතකොට අපිට අර අවශ්‍ය ඉස්සරහට යද්දි ඊමේල් තව ඉල්ලන්න අවශ්‍ය නැහැ. දැන් ෆෝන් එක normally වුණා. දැන් ඇත්තට මේක ලේසි ඔයාලට ගොඩක් වටිනවා. මේක මේ සාමාන්‍යයෙන් පැටර්න් එක අමතක වෙලා එතකොට ෆෝන් එක වැරදිලා රීසෙට් වුණොත් එහෙම ඉස්සරහට යද්දි ඊමේල් එක ඉල්ලනවා. ඊමේල් එක ගොඩක් අයට මතක නැතුවත් යනවා. මතක තිබුණත් ඒක දෙපාර තුන්පාර වැරදිට ගෙවුවත් ඒත් බ්ලොක් කරනවා. හොඳම දේ තමයි මෙන්න මේ විදිහට bypass කරගන්න එක. එහෙනම් බොහොම ස්තුතියි වීඩියෝ එක රැඳිලා හිටියට. කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් ඔයාගේ ෆෝන් මොඩල් එක දාලා මේ ගැටලුවක් තියෙනවා මම ඔයාලට උදව් කරන්නම්. එහෙනම් බොහොම ස්තුතියි වීඩියෝ එක නරඹුවාට.